අපි උදේ ඉඳලා රෑ වෙනකන් ගෑස් පෝලිං වල ඉන්න කට්ටිය පෙන්නනකොට මං අහනවා ඒක රටේ මිනිස්සුන්ටද පෙන්වන්න ඕන. ඔය ගෑස් පෝලිං පෙන්නනට වඩා නරකද වෙන විකල්ප බලශක්තීන් පාවිච්චි කරගෙන මේ වෙලාවේ ව්‍යාපාර කරන මිනිස්සුත් එක්ක ජනමාධ්‍ය වලින් පෙන්නුවම. මං සියලු ජනමාධ්‍ය වලට කියනවා ගෑස් පෝලිං පෙන්නන එක නතර කරලා මිත්‍රයා වෙන විකල්ප බලශක්තීන් පාවිච්චි කරලා මේ වෙලාවේ මිනිස්සු වැඩ කරන ටික පෙන්වන්න පටන් ගන්න. ඔයාලා උදේ ඉඳලා රෑ වෙනකම් පෙන්වන උද්ඝෝෂණ කරන අපිට පෝර දියව් කියලා කෑ ගහන මිනිස්සු. ඊළඟට ඈත හද්ද පිටිසර ඉන්න මගේ අහිංසක ගොවි තාත්තත් අර can එක උස්සගෙන ඇවිල්ලා පොළොවේ ගහලා පෙන්වන මොකද මිනිස්සු ආසයි මාධ්‍ය වලින් තමන්ගේ මූණ පෙන්වන්න. පොරවල් වෙන්න. ඔයාලා ඕක නතර කරලා පෙන්වන්නකෝ මේ වෙලාවේ වෙනත් දේශීය ක්‍රම පාවිච්චි කරලා වගා කරගෙන අඩු ගානේ තමුන්ගේ පවුල රැක ගන්න වැඩ කරන ධෛර්යවන්ත මිනිස්සු උදේ ඉඳලා රෑ වෙනකම් පෙන්වන්නකෝ. එතකොට මේ මුළු රට වෙනස් වෙනවා. ඔබ උදේ ඉඳලා රෑ වෙනකම් දේශපාලඥයෝ කෑ ගහ ගන්න ඒවා විවේචනය කරගන්න ඒවා බැන ගන්න ඒවා උද්ඝෝෂණය කරන ඒවා පෙන්නුවම මිනිස්සුන්ට රට එපා වෙනවා. මිනිස්සු හිතනවා මෙහෙම රටකද ජීවත් වෙන්නේ. මං අහනවා මේ රටේ මිනිස්සු සියලු දෙනා ඇතෑරලාද? නෑ. මේ සියලු ප්‍රශ්න අස්සේ උත්තර හොයාගෙන තමුන්ගේ ව්‍යාපාර රැකගෙන තමුන්ගේ කාර්ය මණ්ඩලයට පඩි ගෙවාගෙන බෝනස් ගෙවපු ව්‍යාපාරිකයෝ මේ රටේ ඉන්නවා චතුර මහත්මයා. කවුද නෑ කියන්නේ? මං නම් ගම් එක කියන්නම්. නෑ දැන් මේ රටේ තියෙන තත්ත්වය මිනිස්සු දැනගන්න එපා. අපි මේවා කියන්න එපා. මේ මිනිස්සුන්ට මේවා හංගන්න බෑනේ. අපි රිපෝට් කරන්නම් ඕගොල්ලෝ තීරණය කරන්න කියලා කරලා අපි රිපෝට් කරනවා මේක. මං මේක වෛද්‍ය විද්‍යාවෙන් අහන්නම්. යම්කිසි රෝගියෙකුට බරපතල රෝගයක් තියෙනවා, එයා තව සතියකට වඩා ජීවත් වෙන්නේ නෑ. වෛද්‍යවරයා මේක කියන්නේ රෝගියාටද රෝගියාගේ භාරකරුවන්ටද? රෝගියාට කිව්වොත් මොකද්ද වෙන්නේ? රෝගියා ඊටත් කලින් ජීවිතය අතාරිනවා. මගේ අදහස ලංකාවේ කොරෝනා වලට මිනිස්සු බය කරපු ප්‍රමාණයයි පෙන්නපු ප්‍රමාණයයි වැඩි. චන්ද්‍ර ප්‍රතිඵල දෙනවා වගේ පැයෙන් පැය බ්‍රේකින් නිවුස් ගහ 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 මේක පෙන්වන්න පටන් ගත්තා. ඔබ දන්නවද මනෝවිද්‍යාව ඔප්පු කරලා තියෙනවා මරණ අනුපාතය වැඩි වෙනවා. සියදිවි හානි කර ගැනීමක් වාර්තා කරාම ක්‍රමයක් එක්ක එතනින් එහාට සියදිවි හානි කර ගැනීමේ ප්‍රවණතාවය වැඩි වෙනවා. ඒකට කියන ආකෘතිගත වීම කියලා. ඔබතුමන්ලා තාප්පවල පින්තූර අඳින කොල්ලෝ කෙල්ලෝ පෙන්නුවම මුළු රටේම කොල්ලෝ කෙල්ලෝ ඈත ගිරාඳුරු කොටේ ඉන්න කොල්ලෝ කෙල්ලෝ අඳින පටන් ගත්තේ නැද්ද? අනිවාර්යෙන්ම. ඒක තමයි රැල්ල. අර කුඹුරු පුරන් කුඹුරු අස්වද්දන තරුණයෝ ටික තව දුරටත් පෙන්නගෙන ගියා නම් මේ රටේ හැම කුඹුරක්ම අස්වද්දනවා. ඒක තමයි රැල්ල. රට යන්න ඉන්න පොලිමට ගිහලා ඔයාලා යනවද? ඇයි යන්නේ? රට එපා වෙලාද? කියලාම ඇහුවම අර කොල්ලෝ වෙන මොනවා කියන්නද? එතකොට ඉන්නේ උන්ටත් හිතෙනවා මේක ඉඳලා වැඩක් නෑ යන්න තමයි ඕනේ. කාටද මයික් එක අල්ලන්නේ? ඒක ප්‍රධාන මාධ්‍ය ජාලේ පෙන්වන්න ඕනද? ඒක රටේ හැම මිනිහෙක්ම දැනගන්න ඕනද? දැන් හරි මාධ්‍ය නිදහස සේරම පෙන්නලා දැන් කරලා තියෙනනේ මොකද්ද කරලා තියෙන්නේ කියනකො මට දැන්. බංකොලොත් වෙච්ච බංකොලොත් වෙච්ච රටක් නේ තියෙන්නේ. අපි අතීතයට යමුකෝ. ඉස්සර උදෑසන රේඩියෝ එක රූපවාහිනිය දැන් මං මොනවද ඇහුනේ? නේ අවදිවන්න අවදිවන්න දීප්තිමත් දිනක උදා වෙලා තියෙනකොට හිතන්නකො නිකන් එන ඇඟිලි. ලස්සන සින්දු. දැන් උදේ පාන්දර ඇහෙන්නේ මොනවද? හදිසි අනතුරකින් මෙච්චර මලා කියලා මැරිච්ච විදියක් පෙන්නනවා. ගෑස් පෝලිං ටික පෙන්නනවා. උද්ඝෝෂණ ටික පෙන්නනවා.